අපි දැන් නව නිෂ්පාදකයන් හොයා යන ගමනේදී අපිට එක්කෙනෙක් හම්බුණා. එයා හදන්නේ ගොඩක් පාවහන්. ඒ කියන්නේ ස්ලිපර්ස්, ඩෙකොරේටිව් අයිටම්ස් තමයි එයා කරන්නේ ගොඩක්. ඒ කියන්නේ අපිට පුළුවන් සාමාන්‍ය වෙළඳපොලේ මිල ගණන් වලට වඩා අටුවෙන් සාමාන්‍ය ප්‍රයිසස් යටතේ අපිට මේ පාවහන් මිලදී ගන්න පුළුවන්. මේ පාවහන් වල ක්වලිටි එකත් හොඳයි, ඩෙකරේෂන් එකත් හොඳයි. කැමති විදියකට ඕලන්ට කස්ටමයිස් කරලා හදවා ගන්නත් පුළුවන්, නැත්නම් තියෙනවා ගන්නත් පුළුවන්. දැන් නමගිය ව්‍යාපාර ගත්තොත් එමේ ගොල්ලෝ නම ගිහිල්ලා තියෙන හින්දා උඩට ගිහිල්ලා සිරප්පු දෙයක් ගත්තා 2500යි 3000යි. සාමාන්‍ය පුද්ගලයෙකුට 2500 3000 කියන්නේ එදිනෙදා වේලක් කරන සල්ලි. දැන් අපි ඒවත් එක්ක යනකොට අපි නව නිෂ්පාදනකරුවන්ගෙන් අපි මිලදී ගත්තොත් එහේ මේගොල්ලෝ මිල ගණන් ටික ටික උඩට යන හින්දා අපිට පුළුවන් සාමාන්‍ය මිලකට, කියන්නේ රුපියල් 1000කටත් අඩු සාමාන්‍ය මිල ගණනකට අපිට පාවහන් යුගලක් අපිට ගන්න පුළුවන් වෙනවා. ඒ කියන්නේ අරගෙන දානවා විතරක් නෙමෙයි, මේක හොඳ මෙටීරියල් එකක් වෙන්න ඕනේ. ඒ කියන්නේ අපි රුපියල් 600ට ගෙනල්ලා දවස් 3-4ක් දාද්දී රබර් එක කිවිල යනවා වගේ නම් ඇත්තටම ඒ නිෂ්පාදනයත් එපා වෙනවා, සල්ලිත් අපරාධ වෙනවා, කාලෙත් අපරාධ වෙනවා. ඒ නිසා මෙන්න මේ නිකි බ්‍රෑන්ඩ්ස් ලගින් හොඳටම කරන්නේ ඒගොල්ලෝ පාවහන් නිෂ්පාදනය කරන එක. කියන්නේ ඊට අමතරව මේගොල්ලන්ගේ තව තියෙන ගර්ල්ස් ඇක්සසරීස් තියෙනවා. ඒ කියන්නේ හෙයා බෑන්ඩ්ස්, කියන්නේ හෑන්ඩ් බෑග්ස්, ඒ කියන්නේ ගොඩක් දේවල් තියෙනවා. අපි ඉස්සරහට කතා කරලා බලමු නිකි බ්‍රෑන්ඩ්ස් එක්ක මොකද්ද ඒගොල්ලන්ගේ තියෙන නිෂ්පාදන මොනවද කියලා.